මේ ඡන්ද විසීමක් හරි සාර්ථක වෙන්න පුළුවන් වෙන්නේ ජනමාධ්‍ය වල ඇසිරීම උඩයි. ජනමාධ්‍ය මැදිස්ත්‍රව ක්‍රියා කරනවා නම් ජනතාව දැනුවත් කරනවා නිදහස සාධාරණ ඡන්ද විසීමක ඇති අවශ්‍යතාවය. වෛරී ප්‍රකාශන සහ අසත්‍ය ප්‍රවෘත්ති වළක්වලා හැම දිනටම සමායිතිය තියෙනවා කියන එක ජනතාව අතරට අරන් යන්න. හැම අපේක්ෂකෙනු කිව්වා තමන්ගේ මතයට එරෙහි මතය දැරීමට ඇති අයිතිය අනික් අයට තියෙනවා කියන එක කියන්නේ කියලා. ඡන්දය කිසිම බාධාවකින් තොරව තියන්න පුළුවන් වෙන්න නම් සහකම්පණය කියන වචනේ පිළිබඳ හැඟීම අපි දරන අයිතිය අනික් අයටත් දැනෙන්න ඕනේ කියලා හිතනවනම් සමානාත්මතාව සමාජ සාධාරණත්වය වාර්ගික හැඟීම් මත වෙනස්කම් නොකිරීම ඒව තමයි අපට ඕනේ ඒවා. පේඩ් නිවුස් නැත්තම් හේට් ස්පීච් ඒවට නැතුව අපි ලියාගෙන ගියොත් අපට යහපත් ඡන්දයක් තියන්න පුළුවන් වෙයි.